ඔයා කාව හරි බ්ලොක් කරාද? ඔයා ආදරය කරන කෙනාව ඔයා බ්ලොක් කරාද? ඔයාට බලන්න ඕනේද එයා ඔයා ගැන මොනාද හිතන්නේ කියලා? ඔයාට දැනගන්න ඕනේද? ඔයාට අවශ්‍යයි නේද? අපි දැන් බලන්න හදන්නේ ඔයා බ්ලොක් කරපු එයා ඔයා ගැන මොකද හිතන්නේ? දැන් එයා මොකද කරන්නේ? අපි කාඩ් එකක් ගමු. ඔයා බ්ලොක් කරපු එයා දැන් මොකද කරන්නේ? මොනාද හිතන්නේ? එයා ගොඩාක් කම්මැලි වෙලා. ඔයා නැතුව පාළුයි එයාට. මොකද එයා ඉන්න ඕනේ Seven of Pentacles position එකේ. නමුත් එයා ඉන්නේ <laughs> මෙහෙම පාළුයි එයාට ඔයා නැතුව. අපි තව කාඩ් එකක් ගමු. කාඩ් එකක් දෙන්න, කාඩ් එකක් දෙන්න. අපිට කාඩ් එකක් දෙන්න. එයා මොකද බ්ලොක් කරපු එයා එයාව බ්ලොක් කරානේ. Oh my God. එයා ළඟ කෙනෙක් ඉඳලා තියෙනවා. එයා ළඟ කෙනෙක් ඉඳලා තියෙනවා. හැබැයි දැන් එයා නෑ. එයාගේ ජීවිතයට පොඩි අවාසනාවන්ත කාලයක් උදා වෙලා. මෙහෙම ඉඳලා තියෙන්නේ. දැන් Nine of Pentacles. <laughs> Nine of Pentacles reverse. එයා රිවර්ස් එකේ ඉන්නේ. අපි බලමු. ඔයා බ්ලොක් කරපු එයා මොනාද ඔයා ගැන හිතන්නේ? කාඩ් එකක් දෙන්න, කාඩ් එකක් දෙන්න, කාඩ් එකක් දෙන්න. ඔක්කොම රිවර්ස් එන්නේ. එයා ඇත්තටම හිතනවා එයාගේ නොසැලකිලිමත්කම නිසා ඔයාව අහිමි කරගත්තා කියලා. එයා ඇත්තටම හිතනවා ඔයා වගේ වටිනා කෙනෙක් එයා අහිමි කරගත්තා කියලා. එයා ඇත්තටම ඉන්නේ දුකෙන්. ඔයා නැතුව ඉන්නේ දුකෙන්. මෙහෙම ඉන්න ඕන කෙනා ඉන්නේ මෙහෙම. Six of Pentacles reverse. Card එකක් දෙන්න, කාඩ් එකක් දෙන්න, කාඩ් එකක් දෙන්න, කාඩ් එකක් දෙන්න. එයා මොනාද හිතන්නේ? ඔයා බ්ලොක් කරපු එයා මොකද කරන්නේ? Oh my God. එයා හැබැයි සුවපත් වෙන ගමන් ඉන්නේ. එයා ඉන්න ඕනේ nine of, nine of swords. එයා සුවපත් වෙන ගමන් ඉන්නේ. එයා සුවපත් වෙන්න උත්සාහ කරනවා. මොකද ඔයා නැතුව එයාට ඉන්න අමාරුයි. එයා සුවපත් වෙන්න උත්සාහ කරනවා. අපි තව බලමු. එයාට කොහොමද ඔයා එයාව බ්ලොක් කරා? එයාට මොනවද හිතෙන්නේ? එයා ඔයාට පේන්න රඟපානවා. එයා ඔයාට පේන්න රඟපානවා. එයා ඔයාට පේන්න රඟපානවා. එයා රඟපාන්න දක්ෂ කෙනෙක්. Six of Wands. එයා නළුවෙක් වගේ. එයා දක්ෂ නළුවෙක්. එයා හොඳට රඟපානවා. ඔයා දිහා බලන්නේ නැතුව ලොක්කම පෙන්නනවා. තව කාඩ් එකක් දෙන්න, දෙන්න, දෙන්න. එයා හිතනවා මේ සම්බන්ධය ඉවරයි කියලා. එයා හිතනවා මේ සම්බන්ධය ඉවරයි කියලා. Two of Cup reverse. Two of Cup මේ විදිහට රිවර්ස්, රිවර්ස්, රිවර්ස්. එයා හිතනවා ඔයා රිජෙක්ට් කරා කියලා එයාව. අපි තව කාඩ් එකක් දෙන්න. ඔයා බ්ලොක් කරපු එයා මොනාද හිතන්නේ?. අපිට දෙන්න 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 දෙන්න. එයා ඔයාව හොයාගෙන එනවා. එයා ඔයාව හොයාගෙන එනවා. එයා ඔයාට කතා කරන්න උත්සාහ කරා ඉදිරියේදී. Five of Pentacles. Five of Pentacles card එක ඇවිල්ලා. දැන් අපි බලමු එයා ඔයාට කතා කරන්නේ ඔයා බ්ලොක් එක අරින්න නැති වුණාට අපි බලමු එයා ඔයාව හොයාගෙන එයිද? ඔයත් එක්ක කතා කරන්න උත්සාහ කරයිද? අපි කාලේ බලමු කොහොමද කියලා. කොච්චර කාලෙකට පස්සේද? කාඩ් එකක් දෙන්න, කාඩ් එකක් දෙන්න. එයා එන්නේ කොච්චර කාලෙකට පස්සේද? එයා ඔයා බ්ලොක් කරපු එයා. Oh my God. 2 months. බය වෙන්න එපා. 2 months වලින් එයා මොකක් හරි ඔයා ගැන ඇක්ෂන් එකක් එයා ගන්නවා. එක්කෝ සම්බන්ධය පටන් ගන්න හරි මොනාට හරි එයා ඔයාව කොහෙන් හරි කනෙක්ට් කරගන්නවා. කොහොමද? 2 months. 2 months. 2 months. එයා එනවා. එයා එනවා. ඔයා නැතුව පාළුයි. ගිහින් එන්නම්. තව එකකින් හම්බ වෙමු..